Hi guys, welcome back to my channel. ඔයගොල්ලෝ හැම කෙනෙක්වම වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා මගේ අම්හරියාස් YouTube channel එකට. ඉතින් අද මම ඔයාලත් එක්ක share කරගන්න යන්නේ ඉතුරු බත් වලින් හදන සම්බල් වඩේ recipe එකක්. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනේ මගේ අන්තිම වීඩියෝ එකේ මම දාලා තිබ්බා මේ පෙපිනෝ කියන පළතුරු වර්ගයේ වීඩියෝ ක්ලිප්ස් ටිකක්. ඒක දැකලා ගොඩාක් අය මගෙන් පර්සනලි අහලා තිබ්බා මේ පළතුරු කොහෙන්ද ගත්තේ මේක කොහොමද රස කොහොමද එහෙම කියලා. ඇත්තටම මේ පළතුරු මං ගත්තේ ගන්නෝරුව පැලතවානේ. ඉතින් මං දන්නෙත් නෑ පෙපිනෝ කියලා බෝඩ් එකක් ගහලා තිබ්බා පොඩි පැලයක. එයාලගෙන් අහද්දි කිව්වා මේක හරි ගුණදායි පළතුරක්. ඒ වගේම මේක පොඩි පෝච්චියක වුණත් හදාගන්න පුළුවන් කියලා කිව්වා. ඒ හින්දා මං අරගෙන ආවා. මේ අපි දන්නේ නැති වුණාට මේක පිට රටවල් වල එහෙම ගොඩක් ෆේමස් පළතුරක්. ඔයාලට Google search කරලා එහෙම වුණත් බලන්න පුළුවන්. ඉතින් අපි අද මගේ රෙසිපි වීඩියෝ එක බලන්න. මම මේක හදන්න ගත්තේ දවල් උයලා ඉතුරු වෙච්ච බත් කෝප්පයක්. ඒ වගේම ලීක්ස් ඒ කෝප්පෙන් භාගයට විතර චූටිවට ලිහලා ගත්තා. ඒ වගේම මේ බත් එක වතුර දාලා මේ ගානට බ්ලෙන්ඩ් කරලා ගන්න ඕනේ. මේ ගානට තිබ්බහම තමයි හරියට රහට එන්නේ. ඉතින් මේකට මම එකතු කරගන්නවා ඊස්ට් යෝගට් හැන්දෙන් 2ක් විතර. අපි මේ බත් එක බ්ලෙන්ඩ් කරද්දී ඒකට සුදු ලුණු බික් 2ක් විතර දාලා තමයි බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මට ඒක කියන්න බැරි වුණා ඔයාලට ඒ වෙලාවේ. ඊට පස්සේ මේකට චූටියට ලිහලා ගත්ත ලීක්ස් ටිකයි ඒ වගේම මම එකතු කරගන්නවා අමු මිරිස් කරල් 2-3ක්. ඔයාලගේ සැරට ඕන නම් නයි මිරිස් වගේ එකතු කරගන්න පුළුවන්. ඉතුරු උණ බත් එහෙම විසික් කරන්න නැතුව මේ විදිහට හදලා දීපුවාම පොඩි ළමයි එහෙම ආසාවෙන් කනවා. කඩවල වලින් ගන්නවට වැඩිය අපිම හදලා කනකොට ඒකේ පොඩි ගතියකුත් තියෙනවා. ඉතින් මම මේකට රස අනුව ලුණුත් එකතු කරගෙන මේ ටික හොඳට අතින් මිශ්‍ර කරගන්නවා. ඊට පස්සේ මේකට අර අපි බත් ටික ගත්ත කෝප්පෙන්ම කෝප්ප එකමාරක්. ඒ කියන්නේ මං බත් ගත්තේ කෝප්පයක්නේ. ඒකෙන් එකමාරක් එකතු කරගන්න ඕනේ පාන් පිටි. මේ සම්පූර්ණ පාන් පිටි එකවර දාන්න නැතුව ටික ටික දාලා තමයි මික්ස් කරගන්නේ. දැන් අද මම මේක රෑට හදලා හෙට උදේට හදන්න තමයි මේක ලෑස්ති කරන්නේ. එතකොට පොඩි අයගේ ලන්ච් බොක්ස් වලට එහෙමත් හොඳයි. වතුර එකතු කරගත්තේ නෑ මම තව. අර බත් එක වතුර දාලානේ බ්ලෙන්ඩ් කරේ. ඒක වතුර වලින්ම මේවා කරනවා. වතුර මදි වුණත් චුට්ටක් එකතු කරගන්න පුළුවන්. වතුර එකතු කරගද්දී උණු වතුර එකතු කරගත්තත් හොඳයි. මේක ගොඩක් තදට නැතුව මේ වගේ චුට්ටක් මේ ලූස් එකට තමයි හදා ගන්න ඕනේ. රොටි පදමට නෙවෙයි ඊට වඩා ලූස් එකට හදා ගන්න ඕනේ මේක. මේ විදිහට හදලා දැන් වහලා තියන්න යන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් හවසක වගේ හදා ගන්න ඕනේ නම් අඩුම පැය 2ක් විතර හදලා තියලා ඊට පස්සේ මේක බෙදලා ගත්තොත් රහයි. එතකොට තමයි පිපිලා එන්නේ. දැන් මේක මම වහලා තියන්න යන්නේ. පහුවදා උදේට බලද්දී මගේ පිටි මිශ්‍රණය මේ විදිහට ඩබල් සයිස් වෙලා පිපිලා අවිල්ලා තිබ්බා. අතෙන් අල්ලලා බලද්දී මේ විදිහට ආවා. දැන් මේක ආය ටිකක් අනලා මේක ඇතුලේ තියෙන එයා බබල්ස් ටික අයින් කරලා මේව කරගන්න ඕනේ. මේ වඩේ බදිනකොට අතේ ඇලවෙනවා වගේ වෙනවා. ඒක නැති කරගන්න අත් දෙකට වතුර ගාගෙන පිටි හැන්දෙන් අරගෙන අතේ තියලා මැද හිලක් හදලා තලට දාන්න තියෙන්නේ. මට ඒ බදින වීඩියෝ එක ෂූට් කරගන්න බැරි වුණා.
ඉතින් බෙදලා ගන්නකොට මේ විදිහට තමයි ආවේ මගේ වඩේ ටික. දැන් අපි මේකට අවශ්‍ය සම්බල් එක හදා ගන්න ඕනේ. මේකට මම ගත්තේ පොල් ටිකයි, සුදු ලුණු බික් දෙකක් විතර, ඊට පස්සේ ලුණු, අමු මිරිස් ඒ ටික දාලා ඒකට ලුණු චුට්ටකුත් එකතු කරලා බ්ලෙන්ඩර් එකේ බ්ලෙන්ඩ් කරලා ගත්තාම අපේ සම්බල් එක රෙඩි. දැන් මේ වඩේ එක මේ විදිහට දෙකට කපලා ඒකට මැදින් අපි බ්ලෙන්ඩ් කරලා ගත්ත සම්බල් එක තියලා වැහුවා නම් අපේ වැඩේ ඉවරයි. ඔයාලට මේ වගේ ඉතුරු බත් වලින් රසම රස වඩේ එකක් හදා ගන්න පුළුවන්. හරි ලේසියට. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මම මගේ සම්බල් වඩේ, ඒ කියන්නේ ඉතුරු බත් වලින් හදපු සම්බල් වඩේ එක හදාගත්තේ. ඔයාලත් මේ රෙසිපි එක අනිවාර්යෙන් try කරලා බලන්න. try කරලා බලලා රස කොහොමද කියලා comment section එකේ දාන්න. ඒ වගේම ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න යාළුවනේ. ඒ වගේම මේ රෙසිපි එකට like එකක් දාලා ඔයාලගේ friends and family එක share කරන්න. ඉතින් මම මේ පුතාගේ ලන්ච් බොක්ස් එකටත් ඒවම තමයි දාන්න යන්නේ. ඉස්කෝලේ යාළුවොත් එක්ක බෙදාගෙන කන හින්දා යාට වැඩිපුර ඕනේ කිව්වා. ඉතින් මේකත් එක තේකුත් හදාගත්තා නම් මාරයි රස. ආයෙත් ඔයාලව හම්බෙන්නම් තවත් ලස්සන වීඩියෝ එකකින්. Thanks for watching.